හලෝ ගයිස්, දැන් අපි මේ කරන්න යන්නේ ඇඟිල්ලෙන් දුම්ම දාන මැජික් එකක් කරන්න. ඉස්සෙල්ලාම මේ ගිනි පෙට්ටියේ තියෙන වෙඩි බෙහෙත් ටික අරගෙන මේකට හූරලා දාගන්න ඕනේ. ඊට පස්සේ පීරිසයක් අරන් මේ ටික හොඳට දාගන්න ඕනේ අපි. ඊට පස්සේ ගිනි කුහරයක් අරන් මේ ටික පත්තු කරගන්න ඕනේ හොඳට. ඊට පස්සේ මේකේ තියෙන ඒවා මේවා අරගෙන ඇඟිල්ලේ ගාගෙන මේ මෙහෙම කරන්න. අතුල්ලන්න ඕනේ. ඊට පස්සේ දුම් වෙනවා ඒකේ. ඔන්න බලන්න ගයිස්, දුම් වෙනවා. ඊට පස්සේ අපි ඒ වගේ දුම දාලා මැජික් එකක් යාළුවන්ට පෙන්නන්න පුළුවන්. මේ මෙහෙම අතුල්ලලා දුම දාන්න පුළුවන්.